Hi everyone, welcome to the Arduino Introduction course at eLearning.lk. අපි මේ course එකේ කරන්නේ Arduino කියන microcontroller එක ගැන අපි ඉගෙන ගන්නවා. Arduino microcontroller එකෙන් අපිට පුළුවන් ගොඩක් exciting robotic projects කරන්න. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ robotic subject එක ඉගෙන ගන්න, robotics use කරලා අලුත් projects කරන්න, අලුත් innovations හදන්න මේ course එක ඔයගොල්ලෝ දිගටම මේ course එකට engage වෙලා ඉන්න. So in this Arduino introduction course, we will be doing 12 different projects in 20 different lessons, where in every single project you will be building something of your own. එකයන් අපි හැම project එකේදීම අලුත් දෙයක් ඔයගොල්ලෝ හදනවා. theory විතරක් නෙමෙයි හැම project එකේදීම ඔයගොල්ලෝ practical එකක් හරහා තමයි ඔයගොල්ලන්ට මම මේ concepts කියලා දෙන්නේ. ඉතින් මම ඇවිල්ලා තියෙන්නේ IgniterSpace කියලා company එකකින්. IgniterSpace is Sri Lanka's largest technology education program for kids. ඉතින් අපි IgniterSpace හරහා ළමයි ගොඩාක් ප්‍රමාණයකට මේ Arduino, මේ robotics, innovation කියන subjects ලංකාව පුරාම කියලා දීලා තියෙනවා. ඉතින් මම තමයි ඒකේ founder ජෙහාන්. ඉතින් මම ඔයගොල්ලන් එක්ක මේ දිගටම මේ course එක එකතු වෙලා ඉන්නවා. මේ robotics කියන subject එක අපි Arduino හරහා කොහොමද ඉගෙන ගන්න කියලා බලන්න. ඉතින් අද අපි පොඩ්ඩක් කතා කරන්න යන්නේ මොකක්ද මේ Arduino කියන්නේ, මොකක්ද මේ Arduino කියන එකේ importance එක, නැත්නම් ඇයි අපි මේ අලුත් innovation එකක් කරද්දී Arduino කියන microcontroller එක අපි use කරන්න කියලා. ඉතින් අපි දන්නවා දැන් අපි ගත්තොත් තාක්ෂණය භාවිත කරලා හදන ඕන දෙයක් දිහා බැලුවොත් එක්තරා තාක්ෂණයක් විතරක් නෙමෙයි අපි භාවිත කරන්නේ. If I explain, if we look at aircraft, අපි aircraft එකක් ගත්තොත් 1960 වගේ හදපු ඒක aircraft එකක් අපි උඩ පල්ලහැට යන්නේ control surfaces කියලා දෙකකින්. ඒ කියන්නේ අපි engines වලින් plane එකට අපි power එක දුන්නාම plane එක කෙලින් යනවා. අපි කොහොමද plane එක උඩටයි පල්ලහැටයි යවන්නේ? ඒකට plane එක පිටිපස්සේ ඔයගොල්ලෝ දැකලා ඇති තියෙනවා පොඩි tail එක කියලා කොටසක්. ඒ tail එකේ තියෙනවා elevator කියලා එකක්. ඒ elevator එකෙන් වෙන්නේ ඇත්තටම උඩට මෙහෙම ගියාම plane එක උඩට යනවා. පල්ලහැට ගියාම plane එක පල්ලහැට යනවා. ඒ කියන්නේ අපි මෙහෙම යන plane එක උඩටයි පල්ලහැටයි යන්නේ මේ elevator කියන එකෙන්. අපි මේ elevator කියන එක කොහොමද control කරන්නේ? ඉතින් elevator එක කියන්නේ ඇත්තටම වාහනික tyre දෙක වගේ තමයි. වාහනයක tyre දෙක එහාට මෙහාට කරද්දී තමයි වාහනේ මේ direction එක මාරු වෙන්නේ නේ. ඉතින් ඒතර වාහනික tyres අපි එහාට මෙහාට කරන්නේ අපේ ස්ටියරින් වීල් එකෙන් නේ. ඒ වගේම ප්ලේන් එක කරන්නේ ප්ලේන් එක ඉස්සරහා තියෙනවා අපි ඒක ස්ටියරින් වීල් යන්න මේ කියන්නේ අපි ඒකට කියනවා කන්ට්‍රෝල් කොලම් එකක් කියලා. ඉතින් කන්ට්‍රෝල් කොලම් එකේ තමයි මම ඇයි මේ කතාව ඕගොල්ලන්ට කිව්වේ. දැන් 1960 හදපු ප්ලේන් එකක් ගත්තොත් කොහොමද මේ එලිවේටර් එක කන්ට්‍රෝල් වෙන්නේ? අපි ඒ පයිලට් ඒ කන්ට්‍රෝල් කොලම් එක ඉස්සරහට පස්සට කරද්දී අපි වයර් එකක් කනෙක්ට් කරලා තියෙනවා. mechanically physically wire එකක් connect කරලා තියෙනවා ඒ පිටිපස්සේ එලිවේටර් එකට. ඉතින් එතකොට අපි මේක තල්ලු කරද්දී අදිද්දි ඒක ඒ වෙලේම manually එලිවේටර් එක control වෙනවා. හැබැයි දැන් ගත්තොත් ඉතින් ඒ ක්‍රමය හරි අමාරුයි. ඒක මොකද පයිලට්ට ගොඩක් එනර්ජි එකක් දාන්න ඕනේ ඒක ඉස්සරහට පස්සට කරන්න. හැබැයි දැන් ගත්තොත් මේ ඒ ප්‍රශ්නේ විසඳිලා තියෙනවා. දැන් mechatronic systems පාවිච්චි කරලා, ඒ කියන්නේ mechanical සහ electronic එකතු වෙලා mechatronics කියන ඒ විෂය එක්ක ඉම්ප්ලිමන්ට් වෙච්ච සිස්ටම් එකේ අපි මෙතන කන්ට්‍රෝල් කොලම් එක ඉස්සරහට පස්සට කරද්දී ඒ සිග්නල් එක පොඩි කම්පියුටර් එකකින් රෙකෝඩ් වෙනවා. නැත්නම් සෙන්සර් එකකින් රෙකෝඩ් වෙනවා. ඒ සෙන්සර් එක ඔටෝමැටිකලි අර පිටිපස්සේ තියෙන එලිවේටර් එකට නැත්නම් ටේල් එකට කියනවා හරි පයිලට් ඉස්සරහට මේක තල්ලු කරලා තියෙනවා කියලා. එතකොට එතන තියෙන මෝටර් එකක් නැත්නම් ඒකට අපි ඇක්චුවේටර් එකක් කියනවා. ඒ එලිවේටර් එක උඩට පල්ලහැට කරනවා. ඉතින් මේකට තමයි අපි මෙකට්‍රොනික් සිස්ටම් එකක් කියන්නේ. ඉතින් දැන් අපි මේ ලෝකේ දැන් මොඩර්න් වර්ල්ඩ් එක ගත්තොත් හැම මැෂින් එකකම මෙකට්‍රොනික්ස් කියන දේ අනිවාර්යෙන් තියෙනවා. අපි ඉස්සර ගත්ත මැෂින් එකක් සහ අද තියෙන මැෂින් එකක් කම්පෙයාර් කරලා බලුවොත් මෙකට්‍රොනික්ස් අනිවාර්යෙන් භාවිතා වෙනවා. ඉතින් Arduino කියන්නේ ඕගොල්ලන්ට ලේසියෙන් මේක මෙකට්‍රොනික් බේස්ඩ් project එකක් ලේසියෙන් කරන්න පුළුවන් platform එකක්. ඔයගොල්ලෝ ගොඩක් දැකලා ඇති මේ Arduino කියන board එක. ඔයගොල්ලෝ Google එකේ search කරොත් ලේසියෙන් හොයාගන්න පුළුවන් කොයි වගේ එකක්ද කියලා. ඉතින් මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපි මේ course එකට පාවිච්චි කරනවා මේ වගේ
robotic kit එකක් නැත්නම් Arduino kit එකක් ඔයගලන්ට මේක eLearning.lk website එකෙන් purchase කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයගලන්ට පුළුවන් මේ components තනියම හොයාගන්න. ඉතින් හරි ලේසියෙන් හොයාගන්න components තමයි තියෙන්නේ. ඉතින් අපි ඉස්සල්ලාම මේ Arduino board එක ගම්මු එළියට. right මේක තමයි අපි Arduino board එකක් කියන්නේ. ඇත්තටම Arduino කියන්නේ physical board එකකුයි software එකකුයි. ඉතින් ඒක platform එකක් අපි ඒකට කියනවා. ඉතින් platform එක භාවිතා කරලා අපිට robotic application හදාගන්න පුළුවන්, නිර්මාණය කරගන්න පුළුවන්. ඒ Arduino වලත් එක එක જાතියේ physical board තියෙනවා. ඉතින් අපි මේ course එකට පාවිච්චි කරන්නේ Arduino Uno කියන board එක. ඉතින් Arduino Uno එක තමයි අපිට ලේසියෙන්ම හොයාගන්නත් පුළුවන්. මිල බැලුවොත් අඩුවෙන්ම වගේ තියෙන board එකක්. අපිට සෑහෙන දේවල් කරගන්නත් පුළුවන් මේකේ. ඉතින් ඒ හින්දා තමයි මේ Arduino board එක අපි පාවිච්චි කරන්නේ. දැන් ඇයි අපිට මේ Arduino board එක අවශ්‍ය වෙන්නේ? කොයි විදිහේ projects අපි කරන්නේ? මම කිව්වොත් ඕගොල්ලන්ට simple circuit එකක් හදන්න කියලා bulb එකක් අරගෙන මේකේ bulb එකකුත් ඇති පොඩි LED එකක් එළියට ගමුකෝ අපි. right ඔයගොල්ලන්ට පේනවා මේ kit එකේ ගොඩාක් එක එක දේවල් තියෙනවා මේ වගේ motors අපි ඒක තව ටිකකින් බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි අපි ගත්තොත් මේ වගේ LED එකක් රතු පාට LED එකක් මේක මම කිව්වොත් පත්තු කරන්න කියලා කොහොමද ඔයගොල්ලෝ මේක කරන්නේ? හරි සරලයි නේද? මේකට වයර් දෙකක් කනෙක්ට් කරලා බැටරි එකකට අපි කනෙක්ට් කරනවා. ඒ වගේ සරල දෙයක් අපිට ඉලෙක්ට්‍රොනික්ස් විතරක් භාවිතා කරලා කරන්න පුළුවන්. හැබැයි මම ඔයගොල්ලන්ට කිව්වොත් LED දෙකක් අරගෙන LED දෙකක් අරගෙන මේක හදන්න මේක පත් වෙනවා ඊට පස්සේ මේක නිවෙනවා ඊට පස්සේ මේක පත් වෙනවා මේක නිවෙනවා ඒ වගේ මේක on off අපි පොලිස් ලයිට් එක ගත්තොත් අපි පොලිස් කාර් එකක නැත්නම් ඇම්බියුලන්ස් එක වගේ හයි වෙලා තියෙන ලයිට් එක ගත්තොත් මෙහෙම පත් වෙන ඒ වගේ එකක් කරන්න කිව්වොත් ඔයගොල්ලෝ කොහොමද කරන්නේ? ඒකත් ඉලෙක්ට්‍රොනික්ස් වලින් අපිට කරන්න පුළුවන්. ඒකට අපි කියනවා ඔසිලේටර් සර්කිට් එකක් කියලා. ඒක අපි පොඩි සර්කිට් අරේන්ජ්මන්ට් එකකින් පොඩි ඉලෙක්ට්‍රොනික අරේන්ජ්මන්ට් එකකින් ඒ වැඩේ අපිට කරන්න පුළුවන්. හැබැයි ඒකට අපි සර්කිට් බෝඩ් එකක් කරන් ඒක හදලා නැත්නම් බ්‍රෙඩ් බෝඩ් එකක මේක හදලා අපි සෝල්ඩර් කරන්න ඕන. ඉතින් ඒක සාමාන්‍යයෙන් ටිකක් වෙලා යන දෙයක්, ටිකක් සංකීර්ණ දෙයක්. ගොඩක් සංකීර්ණ නෑ එකක්. ඉතින් ඉලෙක්ට්‍රොනික්ස් විෂය ඔයගොල්ලෝ දන්නවා නම් ඔයගොල්ලන්ට ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. හැබැයි Arduino එකක් පාවිච්චි කරොත් අපිට මේක විනාඩි 10ක වගේ පොඩි කාලෙකින් ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ වගේ තව අපි ඊළඟට අත්තනම කරන්න යන ප්‍රොජෙක්ට් එක තමයි මෙහෙම ලයිට් පේලියක් තියලා ඒක අපි නයිට් රයිඩර් කාර් එකේ වගේ පත් වෙන විදිහට අපි ඒක හදනවා. ඒකට අපි කියනවා නයිට් රයිඩර් ලයිට් එකක් කියලා. ඔයගොල්ලෝ සර්කිට් වලින් ඉලෙක්ට්‍රොනික්ස් වලින් මේක කරලා ඇති. අද අපි මේක Arduino වලින් කරනවා. ඉතින් මේ වගේ දේවල් මේ සරල දේවල් කරගන්න පුළුවන් Arduino එකේ. ඒ විතරක් නෙමෙයි අපිට ගොඩක් ඇඩ්වාන්ස් දේවල් කරන්නත් පුළුවන්. for example අපි මේ course එකේ කරන project එකක් තමයි අපි ළඟකට ආවහම on වෙන lamp එකක්. ඒ වගේම අපි හදනවා dustbin එකක් automatically open close වෙන ඒ උදාහරණ දෙකක් විතරයි. ඒ වගේ ගොඩාක් projects මේ course එක තුල අපි මේ Arduino පාවිච්චි කරලා කරනවා. ඉතින් මම දැන් පොඩ්ඩක් Arduino ගැන තව පොඩ්ඩක් explain කරන්නම් මේකේ තියෙන එක එක parts. right ඔයගොල්ලන්ට පේනෙයි මේක අපි මේ වීඩියෝ එක යනවත් එක්කම බලා ගන්න පුළුවන්. mainly අපි මේ board එකට power supply කරන්නේ මේ units දෙකෙන්. ඒතර මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් USB එකක් හරහා power supply කරන්න. නැත්නම් මේ jack එකට පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන්. නැත්නම් මේ port එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට power pack එකක් 12 volt වගේ regulate කරලා 5 volts අපි දෙන්න ඕන මේකට board එකට. ඉතින් ඒ දෙක තමයි අපි main power වලට use කරන්නේ. ඊට පස්සේ තියෙනවා මෙතන මැද්දේ තියෙනවා මේක තමයි ප්‍රධාන කොටස මේකේ. මේක තමයි ඒකේ micro circuit board එක නැත්නම් integrated circuit එක කියන අපි මේකට atmega කියලා circuit board එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකෙන් පුළුවන් ඔයගොල්ලන්ට ගොඩක් logical දේවල් කරගන්න. ඒක ඔයගොල්ලෝ වඩි වෙන්න දෙයක් නැහැ. ඒක already තියෙනවා. ඊට පස්සේ දැන් අපි මෙතන තියෙනවා reset කියලා බටන් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ කියන්නේ මේකට අපිට පුළුවන් මොකක් හරි කෝඩ් එකක් නැත්නම් software කෝඩ් එකක් අපිට මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් මේකට අපි දාලා ඊට පස්සේ අපිට මේ බොත්තම බොහාම ඒක මුලින් ඉඳන් පටන් ගන්න විදිහට හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා ගොඩාක් pins. ඒකට අපි කියනවා input output pins කියලා. ඒ කියන්නේ අපිට මේකෙන් මොන හරි plug කරාම මේකට අපි කියමු අපි මේ වගේ LED එකක් වුණත් මේක plug කරගන්න පුළුවන්.
ඒකෙන් අපිට පුළුවන් මේකෙන් සිග්නල් එකක් එක්ක අවුට්පුට් ගන්න නැත්නම් ඉන්පුට් ගන්න. එතකොට මෙතන තියෙනවා ඔයගොල්ලෝගේ ඩිජිටල් පින්ස් ටික. මේ ඔක්කොම ඩිජිටල් පින්. ඩිජිටල් කියන්නේ යාළුවනේ ඔයගොල්ලෝ දන්නවා ඇති on off නැත්නම් 1 0 කියන එක. ඉතින් අපිට ඕන නම් LED එකකට on එකක් නැත්නම් off එකක් ඇත්තටම අපි high signal එකක් හරි low signal එකක් හරි යවන්නේ කරන්න පුළුවන්. නැත්නම් අපිට push button එකක් නැත්නම් බොත්තමක් use කරලා input signal එකක් දෙන්න පුළුවන්. ඉතින් input output වලට මේ use කරනවා මේ digital pin. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති analog pin ටිකක්. මේ set එක ඇවිල්ලා analog pin. analog කියන්නේ මාරු වෙන දෙයක්. ඒ කියන්නේ 1 and 0 නෙමෙයි value එකක් වෙන්න පුළුවන්. බිඳුවේ ඉඳන් 100 වෙනකන් හරි ඒ වගේ middle value එකක් වෙන්න පුළුවන්. එතකොට analog කියන්නේ අපි සාමාන්‍යයෙන් sense එකක් වගේ use කරොත් ඒ කියන්නේ temperature sense එකක් කියමු නැත්නම් අපි distance sense එකක් ඒකෙන් දෙන reading එක input එක analog value එකක්. මොකද ඒක මාරු වෙන්න පුළුවන්. analog digital නෙමෙයි. ඉතින් analog දේවල් අපි input output ගන්න මේ pins use කරනවා. ඒ වගේම මෙතන තියෙනවා power supply pins ටික. ඔයගොල්ලන්ට 3.3 volts ඉඳන් 5 volts වෙනකන් දෙන්න පුළුවන් Arduino එකට. ඒ වගේම තව පොඩි පොඩි කොටස් ගොඩක් තියෙනවා. එකක් තමයි මෙතන තියෙනවා ඔයගොල්ලන්ගේ පොඩි LED එකක් on වුණාම අපි මේකට power එක දුන්නාම මේ LED එක පත් වෙනවා. අපිට ඒක ඊළඟ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේවා තමයි අපිට ප්‍රධාන කොටස් ටික Arduino board එකක. Arduino කියන්නේ open source platform එකක්. ඒ කියන්නේ අපිට freely ඒ software එක download කරගන්න පුළුවන් Arduino website එකෙන්. ඉතින් දැන් ඕගොල්ලෝ ගිහිල්ලා Arduino ගැන ටිකක් හොයලා බලන්න. මොකද අපි ඊළඟ වීඩියෝ එකේදී අපි ඉගෙන ගන්නවා කොහොමද Arduino ඕගොල්ලෝගේ කම්පියුටර් එකට install කරලා මේකෙන් අපි simple program එකක් කරන්න කියලා. ඉතින් මම step by step ඕගොල්ලන්ට explain කරනවා කොහොමද මේ LED එකක් පත්තු කරගන්නේ. LED එකෙන් අපි අර කිව්වා වගේ police light එකක් වගේ දෙයක් හදාගන්නේ කොහොමද කියලා අපි explain කරගන්නවා. ඉතින් ගොඩක් වැදගත් දෙයක් තමයි ඔයගොල්ලෝ ඊළඟ වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් මේ Arduino board එකක් ඔයගොල්ලෝ ගාව තියෙන්න ඕන. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගොල්ලන්ට පුළුවන් මේ innovation kit එක නැත්නම් මේ Arduino kit එක eLearning.lk website එකෙන්ම ගන්න. ඉතින් මේකේ තියෙනවා අපේ course එකට ඕන කරන හැම දෙයක්ම. ඉතින් මම බැලුවොත් මෙතන අපේ motors තියෙනවා. එක එක විදිහේ motors කීපයක් අපිට තියෙනවා. මම ඉස්සෙල්ලා පෙන්නුවා LEDs ටික. right ඒ වගේම sensors තියෙනවා අපිට ඕන කරන. මේක distance sense එකක්. මේක අපි වතුර rain drop sense එකක්. ඒ වගේම අපි ඔක්කොම ඉගෙන ගන්නවා බය වෙන දෙයක් නැහැ. එතකොට මේ තියෙන්නේ display unit එකක්. එතකොට අපිට wires තියෙනවා අපිට අවශ්‍ය කරන ඔක්කොම. මේ jump wires කියන දේවල් වලින් තමයි අපි connect කරගන්නේ material. එතකොට මේ තියෙන USB cable එක Arduino එකේ. මේක ඇවිල්ලා motors connect කරගන්න අපි use කරන එකක්. motor control එකක් කියලා කියනවා මේකට. බලන්න අපි හැම දෙයක්ම ගැන අපි හොඳට ඉගෙන ගන්නවා. එකින් එක ඔයගොල්ලන්ට මම කියලා දෙනවා. මේකත් එක්තරා sense එකක්. මේක motion එකක් detect කරන්න පුළුවන් sense එකක්. ඊට පස්සේ තව ගොඩක් circuit items තියෙනවා. පොඩි පොඩි මේ buzzers, resistors, LEDs එක එක જાති switches තියෙනවා. මෙතන magnetic switch එකක් තියෙනවා, push switch එකක් තියෙනවා. බැටරි එකකුයි කනෙක්ටර් එකකුත් තියෙනවා. ඒ වගේම ගොඩක් වැදගත් මේ breadboard එකක්. breadboard එක කියන්නේ අපි පාන් කපන board එකක් නෙමෙයි. මේක අපි use කරන්නේ circuit components මේකට high කරලා Arduino එකත් එක්ක test කරන්න. ඉතින් මේකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් මේ Arduino kit එක website එකෙන්ම ගන්න. හරිම ලේසි. එතකොට නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේව හොයාගන්න. හරි ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් මෙතන තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද පළවෙනි project එක අපි Arduino එක use කරලා කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන් දිගටම eLearning.lk එක එකතු වෙලා ඉන්න අපි මේ Arduino course එකත් සමග.